ආණ්ඩුවේ මේ කෙටි කාලීන ක්‍රියාදාමය ගත්තා. තව දින කිහිපයකින් මාස 3ක් ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ පාලනයට. ඒ පාලනයට ඔවුන් පැමිණියේ ජනමාධ්‍ය දෙක තුනක් පාවිච්චි කරලා ගෙනිච්ච දවැන්ත කූට නාටකයක ප්‍රතිඵලයක් හැටියට. මේ රටේ දවැන්ත ජාතික ආරක්ෂාව පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවා. සහරාන්ලා පිටිපස්සේ ගෝඩ් ෆාදර්ල වගේයක් ඉන්නෝ, මෙහෝම් කරුව ටිකක් ඉන්නෝ, ඒ මහමොල කරුව අනාගතෙත් පහරදිම්මලට ලෑස්ති කියලා විශාල බියවැද්දීමක් ගෙන ගිය. මාස 3ක් වෙලා තියෙන. එකම පිටිපස්සේ හිටියයි කියන කුමන්ත්‍රණකාරයෙක්වත් අත්අඩංගුවට අරගෙන නැහැ. එකම මෙහෙයුම්කාරයෙක්වත් මහමුලකාරයෙක්වත් අත්අඩංගුවට අරගෙන නැහැ. නිසා දැන් අපිට හිතන්න පෙළඹිලා තියෙනවා, එහෙනම් මේකත් මේ දේශපාලන කුමන්ත්‍රණයක්ද මේ ජනාධිපති වරණේ ජයග්‍රහණය කිරීමට කරපු කියලා. මොකද මේ අන්තවාදීන් මෙහෙවුනේ ඉන්දියාවේ සිට, මෙහෙ සිට ඉන්න පිරිස් අපි සම්පූර්ණයෙන්ම අපේ ආරක්ෂකංශ විසින් විනාශ කළා. නමුත් දැන් අපට හිතන්න පෙළඹිලා තියෙනවා, මේ අයට 2013-14 කාලේ කවුද රැකවරණය දුන්නේ, කුමන ආකාරයෙන්ද මේ ක්‍රියාදාමය වුණේ කියන එක දැන් අපිට හොයන්න සිද්ධ වෙලා තිබෙන බව ප්‍රකාශ කරන්න ඕන. ඊළඟට අපේ රජය ගැන ඉමහත් බලාපොරොත්තු ඇතු. එදා මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමාට ඡන්ද 50,000 ඉක්මුවා. ඡන්දේ ලබා දුන්න මේ මහරගම ජනතාව. හැබැයි අපේ ආණ්ඩුවේ හිටපු සමහර අයට ඒ ඡන්දේ වටිනාකම තේරුනේ නැහැ. ඒ නිසා අර මහ බැංකුවේ ඇතිවෙච්ච ඒ සිදුවීම, ඒ වංචාව සිද්ධ වුණා. අද නොඑක් තර්ක විතර්කයකට කරනවා. ඒ වෝහාරික වார்த்தාව එළිදැක්වුවාම නොඑක් තර්ක විතර්ක කරනවා. මේ කරපු ආයතන වංචනිකයිලු, මේ ආයතනවල චරිත සාතිකය හොඳ නැහැලු කියලා ප්‍රකාශ නිකුත් කරනවා. ඒ සේවක අත්සාධක අරමුදල ගැන ඒ වார்த்தාව හැදපු KPMG ආයතනේ ලෝකේ තියෙන විශාලම ආයතන හතරෙන් එකක්. ඒ වගේම ඒ අනිකුත් වෝහාරික වார்த்தාව කරපු අනිකුත් ආයතනයක ඉන්දියාවේ එකක් නෙවෙයි, ඒක යුරෝපේ එකක්. ඒක ලෝකේ 5 වෙනි ස්ථානයේ තියෙන විගණන ආයතන. එතකොට මේවා ගැන මේ චරිත සාහිතක දෙන්නේ අන්ත දූෂිතව ටිකක්. ඊළඟට මොකද්ද කියන්නේ? පාඩුවක් මිසක් වංචාවක් වෙලා නැහැ කියලා. වංචාවේ පාඩුවේ වෙනස මොකක්? කවුරු හරි චේතාන්විත රජයේ අරමුදල් වලට පාඩුවක් වෙලා Tamanට ලාභයක් වෙන්න කටයුතු කරනවා නම් ඒක තමයි වංචාව කියන්නේ. ඒ වගේම කියනවා පාඩු ලැබපු ගිනුම් ඒව ගණ දෙනු 1000යි බලලා තියෙන්නේ. තව 4000ක් තියෙනවා කියලා. දැන් අපේ ආණ්ඩුවේ ගණ දෙනු 1000 ගණක් කළා. ඒකෙන් දෙකක් ගණනේ කතා කළේ. 2015 පෙබරවාරි 27 වෙච්ච ගණ දෙනුවයි 2016 මාර්තු 28 වෙච්ච ගණ දෙනු දෙකක් ගැන තමයි මේගොල්ලෝ මේ කතා කළේ. ගණ දෙනු 1000 ගණනක. නමුත් වෝහාරික වார்த்தාවේ ගණ දෙනු වලින් 20%ක් වංචනික ආකාරයට සිදුවෙච්ච බව ප්‍රකාශ කළා. මොකද්ද සිද්ධ කළේ? මේ රටේ වැඩ කරන ජනතාවගේ අරමුදල වෙච්ච සේවක අර්ථසාධක අරමුදල යොදවලා Tamanට හිතවත් ගණදෙනුකාරයෝ කීප දෙනෙක් ඇති කරලා මේ වංචාව චේතාන්විතව සිද්ධ කරලා තියෙනවා. අපි කියන්න ඕනේ අජිත් නිවාඩ් කබ්‍රාල්ට, එතුමා මහ බැංකු අධිපතිවරයා හැටියට 2011 ඉඳන් 13 දක්වා ඔය perpetual treasuries ඇතුළු අර්ජුන ඇලෝසියස්ගේ මේ ආයතනය ඇතුළු තවත් ආයතන ගණනාවක් ලියාපදිංචි කළා. ලියාපදිංචි කළා විතරක් නෙමෙයි, තමන්ගේ නෑහිත මිතුරන් ඒ ආයතන වලට ඇතුල් කළා. ඇතුල් කළා ප්‍රාථමික වෙළඳපොලේ මිලදී ගැනීම කරලා වැඩි මිලට සේවක අර්ථසාධක අරමුදලට විකුණලා අයථා ලාභ ඉපෙව්වා. ඒක තමයි අර්ජුන් මහේන්ද්‍රනුත් කළේ. ඒ අර්ජුන් මහේන්ද්‍රන්ගේ කාර්යය අර්ජුන් ඇලෝසියස්ත් කළේ. එහෙමනම් ඒක හොයලා බල්ලා දඬුවම් දෙන්න අපේ ආණ්ඩුවට කොන්ද තිබුණා. ඒ වෙනුවෙන් අධිකරණ ක්‍රියාමාර්ග ගන්න අපේ ආණ්ඩුවට කොන්ද තිබුණා. දැන් මහින්ද රාජපක්ෂ මහත්තයාට කොන්ද තියෙනවද? එතුමාගේ කාලේ සිද්ධ වෙච්ච මේ සමාන වංචාවට කටයුතු කරන්න කියන එක තමයි අපි අහන්නේ. එනිසා අපි මේ රටේ ජනතාවට එකක් කියනවා. මොකද්ද? එළඹෙන අපේ නව ආණ්ඩුවක් යටතේ
මේ සුදු කරපටි අපරාධකාරයෝ ඒගොල්ලෝ හිටියේ කොයි ආණ්ඩුවේද කාගේ උපදේශකයෝද කියලා අපි බලන්නේ අර්ජුන් මහේන්ද්‍රන්ට කළ ආකාරයටම මේ කබ්‍රාල් මැතිතුමා ඇතුළු ඒ කණ්ඩායමට දඬුවම් දෙන්න අපි ලෑස්ති කියන එක අපි මතක් කරනවා. ඒ අතරේ අපි අභියෝගයක් කරනවා. පුළුවන් නම් මහින්ද රාජපක්ෂට ඇදගෙන එන්න කියලා අර්ජුන් මහේන්ද්‍රන් සිංගප්පූරුවෙන් අර කිව්වා වගේ. කිව්වේ කේපී අල්ලපු අපිට අර්ජුන් මහේන්ද්‍රන් කෙරුවාවද්ද කියලා කිව්වේ. පුළුවන් නම් ගේන්න කියලා මම කියනවා. මොකද එතුමා දන්නවා රාජපක්ෂවරුන්ගේ ඩුබායි ගණදෙනු ගැන හැම දිනටම වඩා. එනිසා කිසිම මොහොතක අර්ජුන මහේන්ද්‍රන් අත්අඩංගුවට ගන්නේ නැහැ. ගේන්නෙත් නැහැ. ඒක නිසා අද මේ වංශකාර මංකොල්ලකාරයින්ගේ යුගය කෙලවර කරන්න නව බලයක්, නව ජාතික බලයක්, ජනතා ව්‍යාපාරයක් මේ රට ඕන කරලා තියෙනවා කියන එකත් අපි ප්‍රකාශ කරන්න ඕන. ඊළඟට වහාම ක්‍රියාත්මක වන පරිදි අර ශ්‍රී ලංකන් ගණදෙනුවකට ගෙදර අරංගියා අත්අඩංගුවට ගත්තා අර ඒකෙ හිටපු ප්‍රධාන විධායකයව. අපි ආහන්න ඕනේ ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගෙන් ඔබතුමා ඔච්චර අවංක නීති අකුරට ක්‍රියා කරන කෙනෙක් නම් පටන් ගන්න මිග් ගණදෙනුවේ ඉන්න ඔබතුමාගේ ඥාති සහෝදරයා උදයංග වීරතුංගගෙන් පුළුවන් නම් උදයංග වීරතුංගව ගේන්න මේ රටට. එදා මහින්ද රාජපක්ෂ මහත්තයා අභියෝගයක් කළා රනිල් වික්‍රමසිංහ මහත්තයාට. මම ගේනවා උදයංග වීරතුංගව ඩුබායි රටේ ඉඳන් ඔබ පුළුවන් නම් සිංගප්පූරුවෙන් අර්ජුන් මහේන්ද්‍රන් ගේන්න කියලා නේද? අභියෝගයක් කළා. දැන් පුළුවන් නම් උදයංගව මේ රටට ගේන්න කියලා අපි කියනවා. ඔය කලා වගේ CID පරීක්ෂණය කරලා ඔය ශ්‍රී ලංකන් එකේ ආපස් ගණදෙනුව හෙව්වා වගේ බෙලිස්සා කියන මේ සමාගම හරහා මිග් ගණදෙනුව කරපු එක ගැනත් හොයන්න කියලා. එනිසා අනාගතයේ අපේ අලුත් ආණ්ඩුව එන්නේ ශ්‍රී ලංකන් අපරාධය ගැන විතරක් නෙවෙයි බෙලිස්සා අපරාධයටත් කපිල චන්ද්‍රසේනලගෙන් ඔබ්බට ඉන්න රාජපක්ෂරුන්ගේ වංශක්කාර මංකොල්ලකාරයෝ ගැනත් දැඩි දඬුවම් දෙන පාලනයක් ගේන්න කියන එක අපි අපේ ජනතාවට රැවටිච්ච ජනතාවට විශේෂයෙන්ම 69 ලක්ෂයට අපි මතක් කරලා කියන්න ඕනේ මිත්තෝනි. මොකද්ද මේගොල්ලෝ කලේ ශ්‍රී ලංකන් එකේ? මම පෙන්ලා දුන්නා මේකේ ඒ කාලෙම. අද වෙනකොට පාඩුව බිලියන 250යි. මේ රටේ සෑම කෙනෙක්වම සෑම පුජ්‍යලයෙක්වම අද රුපියල් 15,000ක ණයකාරයෙක් බවට පත් කළා තියෙනවා. කවුද ඒ තීන්දුව ගත්තේ? 2008 දී මහින්ද රාජපක්ෂගේ මස්සිනා මේකේ සභාපති වෙනකොට ලාභ ලැබපු ශ්‍රී ලංකන් ආයතනය බිලියන 250ක පාඩු ලබන ආයතනයක් උනේ ඇයි? අර කථානායක නිල නිවසේ චමල් රාජපක්ෂ මහත්තයාගේ නිල නිවසේ එතුමාගේ පුත්තු දෙදෙනාත් එක්ක එකතු වෙලා ඒ අධ්‍යක්ෂක මණ්ඩලය ගුවන් යානා 14ක් මේ ත්‍රිවිල්වත් ගන්න යන්නේ මේ විදිහට ගුවන් යානා 14ක් මිලදී ගන්න කටයුතු කිරීම නිසා. ඒක ගත්තේ කොහොමද? ඔන්න ගුවන් යානේ යාබස් එකට ඕඩර් කරනවා. ඒ ඕඩර් කරපු ගුවන් යානේ ගන්න වෙනත් කම්පැනි එකකට පවරනවා. ඒ කම්පැනියේ ගුවන් යානා ගන්නවා. ඒ අපිට ඇති ගුවන් යානා අපි ඊට පස්සේ කල්වතු ක්‍රමයට ගන්නවා. මේ අපිට ඇති ගුවන් යානාම අපි අර වෙන කම්පැනි එකකින් අපිට ඇති ගුවන් යානා අපි කල්වතු ක්‍රමයට ගන්නවා. අපිත් ඊට පස්සේ ඒව තව අයට කල්වතු ක්‍රමයට දෙනවා. මේ ගැන ජනාධිපති කොමිසමක් තිබුණා. මේ ගැන FCID පරීක්ෂණයක් තිබුණා. මේ ගැන පැහැදිලි ආකාරයට CID පරීක්ෂණයක් තිබුණා. කපිල චන්ද්‍රසේන මහත්තයා ඇතුළු පිරිස් අත්අඩංගුවට ගන්න කියලා අවුරුදු 3ක් වෙනවා. මේ ගැන කෙරුණේ නෑ. මොකද අර වංශක්කාර මංකොල්ලකාරයෝ රැළ ඒ ශ්‍රී ලංකන් ගුවන් සේවයේ ඇතුළු ඒ ශේෂ්ත්‍ර අල්ලලාගෙන හිටියා. මට මතකයි ඔය ගැන කබීර් රෂී මහත්තයා කැබිනට් පත්‍රිකාවක් දැම්මා. මම දන්නා එතුමාට ආපු බලපෑම් මේක ආපහු ගන්න කියලා. මොකද ඒකේ මේ මුළු සත්‍යයම පැහැදිලිව සටහන් වෙලා තිබුණා. නිසා මතක තියාගන්න ඩොලර් මිලියන 2800ක ගණදෙනුවක මිලියන 2 දානේ මේ පගාව මිලියන 2ද මේ පගාව 2800ක ගණදෙනුවක මේ කොහොමද කරේ? අද මේකට අවශ්‍ය වෙනවා තාක්ෂණික විගණනයක්. මේ තාක්ෂණික විගණනෙන් හොයාගන්න ඕනේ මේ ගුවන් යානාවල බඳ විතරයි. එයාබස් එකේ හැදුවේ මේ එන්ජින් ගත්තේ රෝල්ස් රොයිස් එකෙන්. මේ සීට් හයිකලේ වෙන තැනකින් කුස්සිය හැදුවේ තව තැනක. මේ සියල්ල කරන්න මේ සැපයුම් සපයන්න කවුද ගියේ, කොහෙන්ද ගත්තේ, කීයද වටිනාකම කියන එක ගැන තාක්ෂණික විගණනයක් ඕනේ. අන්නේ තාක්ෂණික විගණනය කළ දවසට තේරෙයි කොච්චර ධනයක් කපිල චන්ද්‍රසේන මහත්තයාගෙන් ඔබට හොරකම් කළා තියෙනවද කියලා මේ රටේ මේ ඇත්තෝ ටික එකතු වෙලා. මිත්‍රෝරුනි, මේක
විසඳන්නන ජනතාවගේ බලයක් ඕනි. ශ්‍රී ලංකන් ගුවන් සේවේ සෑම කෙනෙක්වම රුපියල් 15,000ක නයකාරයෙක් බවට පත්කරපු රාජපක්ෂවරුන්ට නීතිය ක්‍රියාත්මක කරන බලයක් අද අවශ්‍යයි. රංජන් රාමනායක මැතිතුමාව තාම ඇප දෙන්නේ නෑ මේ දුරකථන සංවාද වගේයක් කියලා අධිකරණයට බලපෑම් කළාගේ. හැබැයි මේ රටේ සෑම ජනතාවක්ම සෑම පුද්ගලයෙක්ම උපනූපන් දරුවෙක්වම රුපියල් 15,000ක නයකරුවෙක් කරපු ශ්‍රී ලංකන් මහාවංචාව කරපු මහමලකාරයෝ එකෙකුටවත් නීතිය ක්‍රියාත්මක වෙලා නෑ මිත්තුරුන්. එනිසා මේ මැතිවරණදී අපි අධිෂ්ඨාන කරගන්න ඕනේ රැවටිච්ච ජනතාවට අනිකුත් ජනතාවටත් කියන්න මේ මහා සාහසික මංකොල්ලකාරයෝ මේ වංශක්කාර මංකොල්ලකාරයෝ ටික මේ සුදු කරපටි අපරාධකාරයෝ ටික නීතිය ඉදිරියට ගෙනෙන්න ශක්තිමත් ජනතා බලයක් අපි හදාගමු කියන පණිවිඩය අපි ලබා දෙන්න ඕනේ මිත්‍රවරුනි. ඒ වගේම අද විශාල මූල්‍ය අර්බුදයක් තියෙනවා. අද Hindu පුවත්පතේ මීරා මැතිණිය වාර්තා කළා වාර්තාවක්. මුදල් ඇමති මහින්ද රාජපක්ෂ මැතිතුමා කිව්වයි කියලා ඉන්දියාවේදී අවුරුදු 3කට ණය ගෙවන්න විදිහක් නැහැ ලංකාවට. ඒ නිසා ඉන්දියාවේ ඒ ණය ගෙවීමේ කටයුතු අවුරුදු 3කට ඉන්දියාවෙන් ගත්ත ණය අත්හිටවලා ඒකට ඉන්දියාවට මුල් පියවර තියන්නේ. එතකොට අනික් රටවලුත් එහෙම කරයි කියලා මහින්ද රාජපක්ෂ මහත්තයා කියලා තියෙනවා. අවුරුදු 3ක මොරටෝරියම් එකක් දෙන්න කියලා. මොකද්ද මේ මුදල් ඇමතුමා වෙන වචනින් කියලා තියෙන්නේ? තාම බහානක ප්‍රකාශයක්. මොකද්ද මේ කියලා තියෙන්නේ? ලංකාව මූල්‍යමය වශයෙන් බංකොලොත් අපට ණය ගෙවා ගන්න බෑ කියන එක තමයි රටේ මුදල් ඇමති නව දිල්ලියට ගිහිල්ලා කියලා තියෙන්නේ. මොකෝ වෙන්නේ? හෙට ඉඳන් අපිට ණය දෙන්න කවුරුවත් ඉදිරිපත් වෙන්නේ නැහැ. රටේ අගමැති මුදල් ඇමති රටේ ආර්ථිකය ගැන මේ වගේ චරිත සාධකයක් දුන්නට පස්සේ මිත්තුරුන්. කවුද මේකට වග කියුත්තා? වග කියුත්තා එතුමයි. මම මේක දහස් වාරයක් කියලා තියෙනවා. එතුමා බලයට එනකොට 105යි මේ රටේ වාණිජ ණය තිබුණේ. එතුමා තමයි අධික මිල ගණන් වලට ණය අරගෙන මේ රට ණය ගෙවන්න බැරි තැනකට පරිවර්තනය කළේ. අපේ ආණ්ඩුව බොහොම අමාරුවෙන් මේ කටයුත්ත කරගෙන ගියේ. එතුමාගේ කාලේ හදපු අර සම්මන්ත්‍රණ නැති සම්මන්ත්‍රණ ශාලා, යානායන් නැති ගුවන් තොටුපළවල්, නැව්වෙන්නේ නැති වරායවල්, තලගොයින්ට කබරින්ට යන හදපු අධිවේගී පාරවල්, හම්බන්තොට, ඒ වගේම ගහපු නාස්තිය, මේ සියල්ලේ අද වන්දිය ගෙවන්න වෙලා තියෙන්නේ මේ රටටයි. ඒක නිසා ඒ වගේම අද පරිපූර්ණක ඇස්තමේන්තුවක් දහලා කියනවා. මොකද්ද? ආණ්ඩුව පහුගිය ආණ්ඩුව බිල් පොලු තියලා අපිට ඒවා ගෙවන්න සල්ලි දෙන්න කියලා. මහින්ද මහත්තයා 2014ෙත් ඔය සෙල්ලම කළා. කොන්ත්‍රාත්කාරීන්ට දුන්නා 250 බිලියන සංවර්ධන වැඩ. ඒ පැත්තෙන් 250 බිලියන දීලා මේ පැත්තෙන් කොන්ත්‍රාත්කාරීන්ට කිව්වා අර්ලිගා මන්දිරයට එන්න කියලා චෙක් එක ලියාගෙන 115. ඒක FCID එකේ පරීක්ෂණේ තියෙනවා. මාගාව චෙක් සියල්ලම තියෙනවා. සියලුම මූලික ආයතන විසින් දීපු ඡායා පිටප මිටෝරු. එසම මේ ඡන්දය කරන්න යන්නේ ජනතාවගේ සල්ලි වලින්ම. ඒකට තමයි අපෙන් මේ අනුමැතිය ඉල්ලන්නේ. කවුද මේකට වක් කියන්න ඕන? වැරදි ආර්ථික ප්‍රතිපත්තියක් දියත් කරපු ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා. එතුමා ආපු හැටියෙම කිව්වා මම බදු සහනයක් දෙනවා දෙසැම්බර් 1 වෙනිදා ඉඳන් කියලා. බදු සහනයක් දුන්නා. මොකද්ද උනේ? කිසිම මිනිහෙක් බදු ගෙව්වේ නැහැ. අපේ ආණ්ඩුවේ තිබිච්ච ක්‍රියාදාමය නිසා අපගේ ආණ්ඩුවේ ආදායම බිලියන් 2400ක් මාසෙකට බිලියන් 200 ගානේ එන්න ඕනේ. දෙසැම්බර් මාසෙත් තඹ 7ක්වත් එකතුනේ නැහැ මේ ප්‍රතිපත්තිය නිසා. අන්නේ නිසා තමයි මූල්‍ය හිඟය ඇති උනේ. දැන් මේ මාසේ මොකද වෙලා තියෙන්නේ? තාම මේක පාර්ලිමේන්තුවේ අනුමත වෙලා නැහැ. ලොකු කොම්පැනිකාරයෝ ඔක්කොම මොකද කරන්නේ? ලියුම් ගෙවනවා දේශීය ආදායම් දෙපාර්තමේන්තුවට නීත්‍යානුකූලව වැට් බදු තියනවද නැද්ද කියලා. වැට් බඩු නීත්‍යානුකූලව නැහැ. කවුරුවක් බදු ගෙවන්න අවශ්‍යතාවයක් නැහැ. එහෙනම් මේ මෝඩ ආර්ථික තීන්දුවේ ප්‍රතිඵලය නිසා තමයි අද විශ්‍රාම වැටුපට අත තියලා තියෙන්නේ. අද අතිකාල දීමනාවට අත තියලා තියෙන සේවකින්ගේ, ඒ වගේම වෘත්තීය වේදින්ගේ 15,000 දීමනාව අපේ ආණ්ඩුව ලබා දීපු එකට අත තියලා තියෙන්නේ. වැඩ කරන ජනතාවගේ දීමනා සියල්ලට අත තියලා තියෙන්නේ ඒක නිසායි. ඒක නිසා මිත්‍රවරුනි මතක තියාගන්න මේ දෙසැම්බර් මාසේ ඉඳන් ආර්ථික ඝාතකයාගේ වූ පුජ්‍යලයාගේ මූලිකත්වයෙන් ජනාධිපති ලේකම් ධූරයේ ඔහුව තියාගෙන ජයසුන්දර මැතිතුමා මේ ගත්ත වැරදි ආර්ථික ක්‍රියාදාමයේ ප්‍රතිඵලය නිසා තමයි අද මේ රටේ මූල්‍ය අර්බුදයක් ඇති වෙලා තියෙන්නේ. ඒ වගේම ණය ගෙවන්න අපට බැරියෝ කියලා
මහින්ද රාජපක්ෂ මහත්තයට කියන්න සිද්ධ වෙලා තියෙන. එ නිසා මේරට අද අවශ්‍යයි හොඳ මූල්ල කළමනාකරණයක් ඉදිරියට ගෙනියන්ඩ ඒ විදියට ක්‍රියා කරන්න පුළුවන් ආර්ථික දැක්මක් තියෙන පිරිසක් අද මේරට අවශ්‍යයි. රාජපක්ෂවරු හදපු එකම රාජ්‍ය ආයතනයක්වත් නෑ. රාජපක්ෂවරු දනං හිටියම වියදං කරන්න, දනං හිටියම නාස්ති කරන්න, දනං හිටියම ඒවයින් වංචා දූෂණ කරන්න විතරයි මිත්‍රවරුන්. හදපු එක රාජ්‍ය ආයතනයක්වත් නෑ. ඒක නිසා මේ රටේ මේ රාජ්‍ය ආයතනයේ රාජ්‍ය මූල්‍ය ශක්තිමත් කරන්න පුළුවන්, වෘත්තීය මට්ටමේ මූල්‍ය පාලනයක් ගේන්න පුළුවන් ශක්තිමත් පාලනයක් ඊළඟ මහා මැතිවරණයෙන් අපි ගොඩනගා ගත යුතුයි කියන එක අපි ඔබ තමුන්නාන්සලට යෝජනා කළා මිත්‍රවරුනි. ඒ වගේම මම කියන්න ඕනේ දැන් මේ ගොඩාක් දෙනෙක් අහනවා දැන් මේ සන්ධානෙට මොකද වෙන්නේ? සන්ධානයක් කරනවාද? සන්ධානයක් ඕනද? කොහොමද මේ ගමන අපි ඉදිරියට යන්නේ? කොහොමද මැතිවරණ ජයග්‍රහණය කරන්නේ කියලා. මම ඒකටත් කෙටියෙන් පොඩි කාරණයක් කියන්න ඕනේ. මොකද දේශපාලකයගේ දේශපාලන පක්ෂවලයි ප්‍රධාන අරමුණ තමයි බලය ලබා ගැනීම. බලය ලබා ගන්න බැරි නම් පක්ෂේ නම ලස්සනයි කියලා, ඝන ලක්ෂණයි කියලා, ඉතිහාසෙ ලස්සනයි කියලා, පක්ෂේ ලකුණ ලස්සනයි කියලා, ඒ ලකුණ ඉතිහාසෙ තිබුණයි කියලා, පක්ෂේ නායකයෝ ගරුගාම්භීර වුණයි කියලා, හිටපු අය එහෙමයි කියලා වැඩක් තියනවද බලය නැත්තම්? බලය නැත්තම් වැඩක් නැහැ මිත්‍රවරුනි. ඒ නිසා දේශපාලකයාගේ දේශපාලන පක්ෂවලයි මූලික අරමුණ තමයි බලය ලබා ගැනීම. බලය ලබා ගන්න බැරි නම් නම් ඝන පිහිටවල තිබුණට, දවැන්ත ඉතිහාසයක් තිබුණට, ඒ වගේම ලස්සන ලකුණු තිබුණට ඒ එකකින්වත් වැඩක් නැහැ. බලන්න එදා ජේ.ආර්. ජයවර්ධන මහත්තයා, එතුමා ඒ එක්සත් ජාතික පක්ෂයේ 1975 ප්‍රතිසංවිධානය කළා. අලුත් නායක මට්ටමක් ගෙනාවා, අලුත් ප්‍රතිපත්ති මට්ටමක් ගෙනාවා. ඒ දේශපාලනේ ඉදිරියට ගෙනියන්න පුළුවන් මැතිවරණ ක්‍රියාදාමයක් ගත එතුමා ගැන විවේචන තිබුණා. නමුත් ඔහු ඒ දේශපාලනය කරපු ප්‍රතිසංස්කරණයෙන් තමයි UNP මෙච්චර කාලයක් ආවේ. එක්සත් ජාතික පක්ෂයම ඔහු ප්‍රතිසංවිධානය කරපු නිසා. නමුත් ඔය දේ කරගන්න ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට බැරි වුණා. ඒ නිසා තමයි ශ්‍රී ලංකායක 89 අතෙන් ඉල්ලුවා. නමුත් 94 ඉල්ලුවේ පුටුවේ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය වෙනස් කරන්න සිරිමාව මැතිණිය කැමති නැති වුණාම චන්ද්‍රිකා මැතිණියට සිද්ධ වුණා පොදු ජන පෙරමුණ කියලා එකක් හදාලා පුටුව ලකුණෙන් තරං කළා ඉදිරියට යන්න. ඊළඟට ඒ පුටුවෙන් යන්න පුළුවන් ගමන ගියාට පස්සේ අවස්ථා දෙකකදී එතුමිය ජනාධිපති වුණාට පස්සේ ඒ ගමන ඉදිරියට යන්න බැරුණාම ජනතා විමුක්ති පෙරමුණත් එක්ක අහුවිලා බුලත් කොළේ කියලා එකක් හදාගත්තා. බුලත් කොළෙන් ගිය ගමනක් 2015 ඉවරුණාම ඉන් පස්සේ පොහොට්ටුව හදාගත්තා. මං හිතනවා ඔවුන් දේශපාලන වශයෙන් ප්‍රායෝගිකව වැඩ කළා තියෙනවා. ඒ මොකද වැදගත් දේ මොකද්ද? බලය. ලකුණවත් පක්ෂෙවත් නායකයවත් නෙවෙයි මිත්‍රවරුනි. මේ නිසා මෙන්න මේක මේ එක්සත් ජාතික පාක්ෂිකව වටහා ගන්න ඕන. මේකේ ලකුණවත් මේකේ ලාංඡනයේ එහෙම නැත්නම් නම ඉතිහාසයේ වැදගත් නැහැ. බලය ලැබෙන්නේ නැත්තම් ආණ්ඩු කෙරුවාව කරන්නේ නැත්තම්. ඒක නිසා අපි බලන්න ඕනේ එක්සත් ජාතික පක්ෂයේ ප්‍රතිසංස්කරණයක් කරනවාද? එනවා ඒක බොහොම හොඳයි ජේ.ආර්. ජයවර්ධන කළා වගේ. ඒවා නැත්තම් වෙන්නේ මොකද්ද? එකම විකල්පය අර චන්ද්‍රිකා නෝනා කළා වගේ අපි පුළුල් සන්ධානයක් පුළුල් බලවේගයක් මගින් මේ රටේ එකතු කරගන්න පුළුවන් සෑම කෙනාම එකතු කරගෙන ඉදිරියට යන එක විතරයි අද අපිට ඉතුරුලා තියෙන දේ විතරෝන්. ඒ නිසා අද මේ නව සන්ධානය අපේ සජිත් ප්‍රේමදාස මැතිතුමාගේ මූලිකත්වයෙන් ගොඩනගන්න, නායකත්වයෙන් ගොඩනගන්න අපි තීරණය කරලා තියෙනවා. ඒ සන්ධානය ඉදිරියට ගෙන යාම මේ රටේ එක්සත් ජාතික පාක්ෂිකයන් විතරක් නෙවෙයි අද බැසිල් මහත්තයාගේ කතුරට අහුවෙලා ඉන්න ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සියලු දෙනාටත්, ඒ වගේම සෑම තැනකම ඉන්න සෑම ජන කණ්ඩායමකම සෑම ජන කොටසකටමත් අද වගකීම වෙලා තියෙනවා. ඒක නිසා අපි මේක ශක්තිමත්ව ඉදිරියට ගොඩනගලා මේ රටේ දේශපාලන බලය ලබාගෙන ඒ දේශපාලන බලය හරහා රාජපක්ෂවරු විසින් කඩාකප්පල් කරපු ශ්‍රී ලංකන් ආයතනයද, රාජපක්ෂවරු විසින් විනාශ කරපු මහ බැංකුවද, රාජපක්ෂවරුන් විසින් විනාශ කරපු මේ රටේ ජාතික ආර්ථිකයේද නැවත ගොඩනගලා මේ රට ප්‍රෞඪ ශක්තිමත් බලගතු රාජ්‍යයක් බවට පරිවර්තනය කරන්න කටයුතු කරන්න ඕනේ මිත්‍රවරුනි. මේක පළල් ජනතා සංවිධානයක්. මේකේ කිසි තැනක මේ අර සුදු කරපටි අපරාධකාරීන්ට ඉඩ නැහැ, ආර්ථික ඝාතකයින්ට ඉඩ නැහැ,
වන්සක්කාර මංකොල්ලකාරීන්ට ඉඩනෑ. මේක ජනතාවාදී පාලනයක්, ජනතාවාදී ගමන් මග. අන්න ඒ සඳහා වෙච්ච ඒ පුළුල් සන්ධානයට ඔබගේ ශක්තියත් ජවයත් ලබා දෙන්න මඩ ප්‍රහාරවලට, අත්තඩංගුවට ගැනීම්වලට, හිරගෙවල්වලට, යදම්වලට මේ ගමන නතර කරන්න බැරි බව මේ දූෂිත පවුල් පාලනය මතක තබා ගත යුතුයි. ඒ සඳහා අප සියලු දෙනාම එකට එකතු වෙලා අපෙන් වෙච්ච වැරදි, අපෙන් වෙච්ච යම් යම් අකටයුතුකම්, ඒවගේම අපේ පාලනය තුළ ඉටු නොවිච්ච යුතුකම් අපේ පාක්ෂිකින්ට සානිකුත් ඇවුන්ට අපි නැවත ඇති නොවෙන්නට පුළුල් ජනතා බලයක් ගොඩනගාගමු, පුළුල් සන්ධානයක් ගොඩනගාගමු. ඒ සඳහා සජිත් ප්‍රේමදාස මැතිතුමාට ඒ ශක්තිය, ඒ බලය, ජවය ලබා දෙන්න අපි සියලු දෙනාම කැපවුම් කෙනෙල්ලීම ඔබ හැමගෙන් ඉල්ලා සිටිමින් ලබන මැතිවරණයේදී අපි ශක්තිමත් බලයක් මේ මහරගමින් ඇතුළු ප්‍රදේශවලින් කැළණි මිටියාවතින් ගොඩනගමු කියලා ඉල්ලා සිටිමින් මම නිහඬ වෙනවා.